තැඹිලි මල් ඇගේ දඟ යුගට මනකල් පැරත සැඟවුණු තුල් කොළපු ඇකුණට වීය හැමකල්. බලන්න මේක ඇතුලේ චමත්කාරය අර මං කියපු වචනේ කොච්චර තියෙනවද කියලා. හාමුදුරු කෙනෙක් ලියපු කවියක් සැලනිහිණි සංදේශේ තියෙන්නේ. නුපුබුදු තැඹිලි මල් ඇගේ දඟ යුගට මනකල් පැරද සැඟවුණු තුල් කොළපු ඇතුළට වීය හැමකල්. නුපුබුදු තැඹිලි මල් කියලා කිව්වේ පිපෙන්න ඔන්න මෙන්න තියෙන තැඹිලි ගහේ මල. තැඹිලි මල හරි ලස්සනයි. පිපෙන්න කිට්ටුව. තැඹිලි පාටයි. කාන්තාවන්ට අපි කියන්නේ තැඹිලි ගෙඩිය. අර කියන්නේ පැණි කොමඩු ගෙඩිය, කැකිරි පළුව, තැඹිලි ගෙඩිය, හිඹුටු මිටිය, එහෙමනේ කියන්නේ. තැඹිලි ගෙඩිය වගේ ගෑනු ළමයෙකුට කිව්වොත් එහෙම ගෑනු ළමයාට හෙන ආඩම්බරයක්. තේරුණාද? හැමෝටම ඒක අහගන්න ලේසි නෑ. කළු පාට කැත ගෑනු කෙනෙකුට තැඹිලි ගෙඩිය කිව්වොත් එහෙම කොච්චම් කරන්නේ නැතුව පල කියලා ගහයි අපිට. ඒකට අදාළ වෙන අනුසාංගික කාරණා සියල්ල තැන්පත්ව පැවතිය යුතුයි. දැන් තම තමන්ට පුළුවන් ඔතන ඉඳලා මම තැඹිලි ගෙඩියක්ද එහෙම නැත්නම් අප්පල්ලයක්ද කියලා හිතන්න. කවුරුත් එහෙම නෑ, කවියෝ විතරයි එහෙම කිව්වේ. ඒකට වොරි වෙන්න එපා. හැබැයි චමත්කාරය තියෙනවා නිර්මාණයක. ඒ කියන්නේ නිර්මාණයකින් එකෙක් බින්දුවට බස්සන්නත් පුළුවන්, උඩම අත්තේ තියන්නත් පුළුවන්. නුපුබුදු තැඹිලි මල් කිව්වහම පිපෙන්න ඔන්න මෙන්න තියෙන තැඹිලි මල. තැඹිලි ගහ කියන්නේ උස ගහක් නේ අනේ. මේ උස ගහේ තැඹිලි මල මෙහෙම ඇවිල්ලා තියෙනවා. පාර අයිනෙලු තියෙන්නේ. ඇගේ දඟ යුගට මනකල්. පාරේ යනවලු ගෑනු කෙනෙක් ජයවර්ධනපුර කාන්තාව හරි ප්‍රසිද්ධයි නේ ලස්සනයි කියලා ඕ. ජයවර්ධනපුර කාන්තාවක් පාරේ යනවලු උදේ පාන්දර මේ පිපෙන්න ඔන්න මෙන්න ඉන්නකොට තැඹිලි මල. නුපුබුදු තැඹිලි මල් ඇගේ දඟ යුගට මනකල් පැරද සැඟවුණු තුල්. අප්පා. තැඹිලි මල මේ හෙන උජාරුවෙන් පිපෙන්න ආවේ මම තමයි ලස්සනම කෙනා කියලා. හැබැයි එහෙම පිපෙන්න ඇවිල්ලා ඔළුව දානකොටම අඩේ පාරේ යනවා ගෑනු කෙනෙක් පුදුම ලස්සනක්. පැරද සැඟවුණු තුල්. තැඹිලි මල හිතනවා මොන මගුලක්ද මං ලස්සනයි කියලා. එතකොට කොහෙද මං ලස්සන? ඔව් ලස්සන ගෑනු කෙනෙක් පාරේ යනවා කියලා ආපහු හැංගෙනවලු. පිපෙන්නේ නැතුව අස්සට යනවලු. පැරද සැඟවුණු තුල් කොළපු ඇතුළට වීය හැමකල්. පිපෙන්න එනවා ආපහු කොළපු ඇතුළට ගිහිල්ලා හැංගෙනවා. මොකද දකින දකින කාන්තාව හෙන හැඩයි. දැන් මෙතන තියෙන චමත්කාරය මොකද්ද? මේ කියපු කතාවෙන් තැඹිලි මලටත් වඩා ලස්සන කාන්තාවෝ ඉන්නවා ජයවර්ධනපුර. කළා. ඒ වර්ණනාව කොච්චරද කියනවා නම් අනෙක් පැත්තෙන් මේ ගෑනුන්ගේ ලස්සන කොච්චරද කියනවා නම් පණ නැති තැඹිලි මලටත් පණ ඇවිල්ලා ඒ ගෑනුන්ගේ ලස්සන දැකලා..